කවුරුවත්ම නැතුව තනි වුණු රෑක කාටවත්ම නොකියා ඇස් රිදෙනකන් ඔයා අඬලා ඇති. හිත හොඳටම රිදිලා බිඳිලා වේදනාවෙන් ඉඳපු දවස් ඔයාට තියෙන්න ඇති. ඒත් ඔයා වැටුනේ නෑ. ඒක තමයි ඔයාගේ ශක්තිය. කවුරුවත් ඔයාට වටිනාකමක් දෙන්නේ නැත්තම් ඒකෙන් කියන්නේ ඔයාගේ වටිනාකම අඩු වෙලා කියලා නෙවෙයි. ගින්නෙන් පිළිස්සිලා ඒ අලු වලින්ම ආයෙ ඉපදෙන ෆීනික්ස් කුරුල්ලෙක් වගේ ඔයා ආයෙම හොඳ හුස්මක් අරන් නැගිටින්න. මහ වැස්සක් වැස්සට පස්සේ අහසේ පායන හඳේ මහ පුදුම තරම් එළියක් තියෙනවා. ඒ වගේමයි හොඳටම රිදෙනකන් අඬපු ඇස් හිනා වෙද්දි හරිම ලස්සනයි. ඉතින් ඒ ඔයා අඬපු දවස්, ඒ විඳවපු දවස් ඔයා අමතක කරන්නම ඕනේ. මොකද ජීවිතේ කියන්නේ දිනන්න ඕනේ ගමනක්. ඔව්, ඔයාට දිනන්න පුළුවන්. ඔයා ඔයාවම විශ්වාස කරන්න. ඉතින් ජීවිතේ දිනන්න හිතෙන වාසනාවන්ත දිනයක් ඔයාට. ඔයාට ජය හැමදාමත්.